අද ඔයාලා එකතු වෙලා ඉන්නේ 2016 අපොස සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කෙටි ප්‍රශ්න 25 පිළිතුරු සාකච්ඡාවත් සමග අපි එන යම් පළවෙනි ප්‍රශ්නෙට පළවෙනි ප්‍රශ්නේ ඉදිරියට දීලා තියෙන්නේ රුපියල් 800ක් වටිනා භාණ්ඩයක් ආනයනයේදී 106ක තීරු බද්දක් අය කරයි තීරු බදු මුද්‍රණ සයන් තමයි කියලා තියෙන්නේ. එතකොට මේ ගාන විසඳද්දී ඔයා කරන්න ඕන ඔයාට දීලා තියෙන භාණ්ඩයේ වටිනාකම කියලා තියෙන තීරු බදු ප්‍රතිශතයෙන් වැඩි කරාම තමයි වාට එන්නේ තීරු බදු මුදල. එතකොට තීරු බදු මුදල එනවා ඔයාට දීලා තියෙන භාණ්ඩයේ වටිනාකම වැඩි කරන්න ඕන කියලා තියෙන බදු ප්‍රතිශතයෙන්. එතකොට වාට උත්තරේ විදිහනවා රුපියල් 48ක් කියලා. දෙවෙනි ගාන දී ඇති වෙන් රූප සටහනේ A ඡේදනයේ B උපකුලකයේ නිරූපණය වන ප්‍රදේශ අඳුරු කර දක්වන්න කියලා තමයි දීලා තින්නේ. මෙන්න මේ රවුම A වලින් දක්වලා තියෙනවා. මෙන්න මේ රවුම B වලින් දක්වලා තියෙනවා. එතකොට A ඡේදනයේ B ලකුණු කරන්න ගියාම A ටත් B ටත් පොදු ප්‍රදේශය තමයි ඔයා ලකුණු කරන්න ඕනේ. එතකොට මේ රූප සටහනේ A ටයි B ටයි දෙකටම පොදු ප්‍රදේශය මොකද්ද? මෙන්න මේක. ඉන්නේ ප්‍රදේශය තමයි ඔයා ලකුණු කරන්න ඕනේ. දැන් බැලුවත් ඒක තේරුම් ගන්න බැරි ළමෙක් ඉන්නවනම් මම ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්න. ලේසි ක්‍රමයක්. ඒ මොකද්ද? මම වෙනම රූප සටහන අඳිනවා. ඉස්සෙල්ලාම ඔයා මේක කරන්න ඕන. මම මේක A කියලා නම් කරන්න. මේක B කියලා නම් කරන්න. එතකොට අපි මේකේ ඉස්සෙල්ලා මෙන්න මේ ලකුණු තියෙනවානේ. මේ සංකේත තියෙනවානේ. ඒ සංකේත දෙපැත්තේ තියෙන සලකුණු දෙක ඉස්සෙල්ලාම බලනවා කොතනද තියෙන කියලා. දැන් A මේ පැත්තේ තියෙනවා B මේ පැත්තේ තියෙනවා. එතකොට මෙන්න මේ සලකුණු දෙක, ඒ කියන්නේ සංකේත දෙක ඔයා වෙන වෙනම පාට කරගන්න. දැන් ඔයාලට කියලා තියෙන්නේ මොකද්ද? මෙන්න මේ පැත්තේ තියෙනවා A කියලා. ඔයා A ඉස්සලාම මෙන්න මෙහෙම පාට කරගන්න එක පාටකින්. එතකොට ඊළඟට තියෙන එහා පැත්තේ මොකක්ද තියෙන්නේ? B. ඒක ඔයා තවත් පාටකින් ලකුණු කරගන්න. මම B රතු පාටින් ලකුණු කරනවා. ඊට පස්සේ තමයි ඔයා මෙන්න මේ මැද තියෙන සංකේත සලකන්නේ. මේ මැද තියෙන සංකේතය සලකන්නේ දෙපැත්තේ තියෙන දෙක ලකුණු කරලා ඉවර වුණාට පස්සේ. දැන් මැද තියෙන්නේ මොකද්ද? ඡේදනය. මෙන්න මේ ලකුණ තියෙන්නේ. ඡේදනය කියන එක තමයි මැද තියෙන්නේ. බැලුවත් මේක තිබ්බොත් ඔයා පාට දෙකෙන්ම මම කියනවා මෙන්න මේ පාට අපි දෙපැත්ත පාට දෙකකින් ලකුණු කරේ. පාට දෙකම තියෙන ප්‍රදේශය තමයි ලකුණු කරන්න ඕන අවසාන රූපේ විදිහට. මේක ඔයා කටුවට ඉස්සලා මැදගත්තා. ඊට පස්සේ මෙන්න මේ පාට දෙකෙම පාටලා තියෙන ප්‍රදේශය තමයි ඔයා අවසාන පිළිතුරු විදිහට සලකුණු කරන්න ඕන. මෙන්න මේ ලකුණ තිබ්බොත් ඡේදනය කියන ලකුණ තිබ්බොත්. එතකොට පාට දෙකෙම කැපිලා තියෙන ප්‍රදේශය මොකද? මෙන්න මේ මැද තියෙන එක තමයි පාට දෙකෙන්ම කැපිලා තියෙන ප්‍රදේශය. බැලුවත් මෙන්න මෙහෙම තිබ්බොත් A මේලය මම මෙතන ලියන්න පේන්නේ නැති නිසා A මේලය B කියලා තිබ්බොත් මෙන්න මේ සලකුණ තිබ්බොත් මෙන්න මේ සලකුණ ඔයා පාට ගැන හිතන්න එපා. අඳුරු කරපු ප්‍රදේශය අවසාන රූප සටහනේ එන්න එහෙම ඔයා පාට කරන්න. දැන් බැලුවත් A ඡේදනය B කිව්වොත් ඡේදනය තිබ්බොත් මෙන්න මෙහෙමනේ. A ඡේදනය B තිබ්බොත් මෙන්න මේ ලකුණ තිබ්බොත් ඔයා පාට දෙකෙන්ම පාට වෙලා තියෙන ප්‍රදේශය තමයි අන්තිම උත්තරේ විදිහට පාට කරන්න ඕනේ. බැලුවත් මෙන්න මෙහෙම තිබ්බොත් මේලේ තිබ්බොත් ඔක්කොම ඔයා පාට කරු පාට ගැන හිතන්න එපා. පාට වෙලා තියෙන, ඒ කියන්නේ අඳුරු වෙලා තියෙන හැම තැනම අවසාන රූපේ පාට කරා නම් හරි. එතකොට තමයි ඔයාලට පිළිතුර එන්නේ. තුන්වෙනි ගාන ඒකාකාර වේගයෙන් ගමන් කරන බස් රථයක් තප්පර 3ක් තුල මීටර 48ක දුරක් ගමන් කරයි. බස් රථයේ වේගය තප්පරයට මීටර වලින් සොයන කියලා තමයි තියෙන්නේ. එතකොට ඔයා දැනගන්න ඕන වේගය හොයන්න අවශ්‍ය සමීකරණය මොකක්ද කියලා මම ඒක ලියන්න. වේගය සමානයි දුර බෙදීම කාලය කියන සමීකරණය තමයි මේකට අවශ්‍ය වෙන්නේ. එතකොට ඔයාලට දුර දීලා තියෙනවා මීටර 48ක් කියලා. කාලයේ විදිහට දීලා තියෙනවා තප්පර 3ක් කියලා. මම දුර මීටර වලින් සටහන් කරගත්තා. කාලය තප්පර වලින් සටහන් කරගත්තා. එතකොට ඔයාලට අවසාන උත්තරේ විදිහට එනවා තප්පරයට මීටර 16යි කියලා. ඒ කියන්නේ 16යි ms ඍණ 1යි කියලා තමයි ඔයාලට අවසාන පිළිතුර විදිහට එන්නේ. හතරවෙනි ගාන විදිහට දීලා තියෙන්නේ දර්ශක ආකාරයෙන් දක්වන්න කියලා මෙන්න මෙහෙම ප්‍රකාශනයක් තමයි දීලා තියෙන්නේ. එතකොට log 2 16 සමානයි 4 කියලා තමයි දීලා තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ පාදය, මේ තියෙන්නේ සංඛ්‍යාව, මේ තියෙන්නේ දර්ශකය. එතකොට මේක දර්ශක ආකාරයෙන් ලියද්දී මේකෙදි මෙන්න මේ පාදය එහෙමම ලියනවා. මෙන්න මේ සංඛ්‍යා දෙක මාරු කරලා තමයි ලියන්නේ. කොහොමද ලියන්නේ? අපි බලමු. එතකොට දර්ශක ආකාරයෙන් ලියන්න කොහම පාදයේ එහෙමම ලිව්වා.
මෙන්න මේ දර්ශකය මෙන්න මෙතෙන්ට එනවා. සමානයි සංඛ්‍යාව එන්න මෙහෙම එනවා. ඔයාලට පහසුවෙන් පිළිතුර ලියන්න පුළුවන්. අයත් කියනවා පාදයේ එහෙම්මම තියෙනවා. මෙන්න මේ සංඛ්‍යා දෙක මාරු වීමක් තමයි දර්ශක ආකාරයෙන් ලියන්නේ කොහොම වෙන්නේ. පස්වෙනි ගාන විදිහට දීලා තියෙන්නේ විසඳන්න කියලා බීජීය ප්‍රකාශන දෙකක ගුණිතයක් බිඳුවට සමාන කරලා තියෙන්නේ. එතකොට මේක විසඳද්දී ඔයා කරන්න ඕන දැන් මේ පැත්තට සමානනේ සමීකරණනේ දීලා තියෙන්නේ. ඉතින් මේ පැත්ත බිඳුව වෙන්න මොකක්ද වෙන්න ඕන? මේ බීජීය ප්‍රකාශන දෙකක ගුණිතයක් තියෙන්නේ. එක්කෝ මේක බිඳුව වෙන්න ඕන නැත්නම් මේක බිඳුව වෙන්න ඕන. එතකොට ඔයාලට ලියන්න පුළුවන් x ඍණ 1 සමානයි බිඳුව හෝ x ඍණ 2 සමානයි බිඳුවයි කියලා. ඊට පස්සේ ඔයාලට නිකම්ම පිළිතුරු වෙනවා x සමානයි ධන 1 හෝ x සමානයි ධන 2 කියලා. 6 වෙනි ගාන 2x ධන 1 කුඩයි හෝ සමානයි 5 අසමානතාවයේ සපුරාලන ධන නිකිල සියල්ලම ලියා දක්වන එක තමයි කියලා තියෙන්නේ. අපි ලියාගමු 2x ධන 1 කුඩා හෝ සමානයි 5 කියලා තමයි තියෙන්නේ. 1 එහා පැත්තට ගියාම 2x 5 ඍණ 1 කියලා එනවා. එතකොට 2x කුඩා හෝ සමානයි 4 කියලා එනවා. දෙපැත්තම දෙකෙන් බෙදුවම x කුඩා හෝ සමානයි 2 කියලා එනවා. එතකොට මේකෙන් මේ මොකක්ද කියලා දෙන්නේ 2x කියන එක 2ට සමානයි හෝ ඊට අඩුයි කියලා. එතකොට ඔයගෙන් අහන්නේ මොකද්ද? මෙන්න මේ අසමානතාවයේ සපුරාලන ධන නිකිල සියල්ලම තමයි ලියා දක්වන්නේ කියලා තියෙන්නේ. ඉතින් 2ට අඩු දෙකත් ඇතුළුව 2ට අඩු ධන නිකිල මොනවද? එතකොට ඔයාලට උත්තරේ විදිනවා 2යි 1යි කියලා. ඊට වඩා වෙනස් ඒවා නැහැනේ. ධන 2යි ධන 1යි විතරයි තියෙන්නේ 2ට අඩු ධන නිකිල කිව්වහම. එහෙම නැත්නම් ඔයාලට තේරෙන්නේ මම තව විදිහකින් කරන්නකෝ. දැන් ඔයාලට මෙන්න මෙහෙම අසමානතාව විසඳුවාම එන්නේ මෙන්න මෙහෙම කියලා. ඒක අපි සංඛ්‍යා රේඛාව දක්වමුකෝ. මෙන්න මෙතනින් අපි 2 කියන එක නිරූපණය වෙනවා කියලා ගමු. එතකොට ඔයාලට x කියන එක මෙන්න මේ රේඛාවේ නම් කරන්න පුළුවන්. දැන් x මෙන්න බෝලයක් අපි අඳමු දෙකට. දැන් ඔයාලට මේක සමානයි කියලා තියෙනවනේ. ඒක නිසා මෙන්න මේ බෝලේ පාට කරනවා. මේ පරාසයේ සංඛ්‍යා රේඛාව දක්වන්න පුළුවන්. x කියන එක දෙකට අඩුයිනේ. ඒක නිසා මෙන්න මේ පැත්තට තමයි මෙන්න මේ පැත්තට තියෙන කොටස තමයි x ට අයිති වෙන කොටස. දැන් ඔයාලට මෙන්න මේ සංඛ්‍යා රේඛාව දැක්කහම ඔයාලට උත්තර කියන්න පුළුවන්. මොකද්ද? ඔයාගෙන් අහන්නේ මෙන්න මේ අසමානතාවය මෙන්න මේ අසමානතාවයේ පිළිතුරු විදිහට ඉන්නේ මෙන්න මේක. ඒකෙන් මේ හැබැයි ඔයාගෙන් අහන්නේ එන්නේ අසමානතාවයේ සපුරාලන ධන නිකිල සියල්ලම තමයි දක්වන්න කියලා තියෙන්නේ. ඔයා දන්නවා දැන් මේ සංඛ්‍යා රේඛාව අපිට දක්වන්න පුළුවන් 1 බිඳුව ඍණ 1 මේක දිගට ගියොත් ඍණ 2 මෙන්න මේක ඍණ අනන්තයට වෙනකම මේක පරාසයේ අයිති උත්තරේ විදිහට. එතකොට ඔයගෙන් අහන්නේ මොකද්ද? ධන නිකිල සියල්ලම ලියන්න කියලා. එතකොට මෙන්න මේ සංඛ්‍යා රේඛාවේ පරාසයට ධන නිකිල මොනවද? මෙන්න මේකයි විතරයි. මෙතනින් වෙන මුකුත් නැහැ මේ ඍණ කියලා බිඳුව. බිඳුව කියන්නේ ධන නිකිල යන්නේ මේනේ. ඒ නිසා බිඳුව අයිති වෙන්නේ නැහැ. ඍණ නිකිල අයිති වෙන්නේ නැහැ. ඔයාලට මේකේ දැක්කම පේනවා උත්තරේ ධන 1යි ධන 2යි කියලා. 7 වෙනි ගාන විදිහට දීලා තියෙන්නේ සුළු කරන්න කියලා. 1යට x ධන 1යට 2x තමයි දීලා තියෙන්නේ. එතකොට මේ වගේ ගාන සුළු කරද්දී ඔය ඉස්සලාම කරන්න ඕන මෙන්න මේ ප්‍රකාශනවල හරයන් එකම හරයකට ගෙනවන පහසුවෙන් සුළු කරලා අවසන් උත්තරය ගන්න පුළුවන්. හරය කියන්නේ මොකක්ද කියලා බලමු. හරය කියන්නේ මේ බෙදීමේ ඉරට පහළින් තියෙන සංඛ්‍යාව. එතකොට එකම හරයකට ගෙන මොකද්ද ගන්නවද? දැන් මෙතන 2x තියෙනවා මෙතන x කියනවා. දැන් මෙතන ලොකු මොකද්ද? 2x කියන එක. ඉතින් අපි 2x බවට දෙකම පත් කරගත්තා නම් පහසුවෙන් ගන්න හදන්න පුළුවන්. ඉතින් 2x බවට පත් කරන්නේ කොහොමද? මෙතන 2x තියෙනවා මෙතන 2x කරගන්න උඩයි යටයි දෙකෙන් වැඩි කරන්න හරි. එතකොට උඩට එනවා 2 කියලා යටට එනවා 2x කියලා. එතකොට මේක එනවා 1යට 2x කියලා. දැන් හරයන් දෙකම සමානයි. එතකොට අපිට පොදු හරයක් යටතේ උඩ සංඛ්‍යාවකට ලියා ගන්න පුළුවන් 2 ධන 1 කියලා. එතකොට අවසන් පිළිතුර විදිහට එනවා 3 බෙදීම 2x කියලා. 3 බෙදීම 2x කියලා. 8 වෙනි ගාන xy හා x වර්ගය යන බීජීය ප්‍රකාශන දෙකේ කුඩාම පොදු ගුණාකාරය සොයන්න කියලා තියෙන්නේ. අපි ඉස්සලාම දීලා තියෙන පද දෙක ලියාගමු. එකක් xy කියලා දීලා තියෙනවා. අනිත් එක x වර්ගය විදිහට දීලා තියෙනවා. මේක අපිට ලියා ගන්න පුළුවන් xy කියන එක x වැඩි කිරීම y කියලා. මේ x වර්ගයත් එක්ක වෙනස් වර්ගයේ බීජීය පද නැති නිසා අපි කෙලින්ම x වර්ගය කියලාම නිකන් ලියාගමු. දැන් ඔයාලට පේනවා මෙන්න මේ ප්‍රකාශන දෙකේ වෙනස් වර්ගයේ පද මොනවද තියෙන්නේ කියලා. එකිනෙකට වෙනස් ඒවා. x කියලා පද තියෙනවා. y කියලා පද තියෙනවා. දැන් s කිය මොකද්ද මෙන්න මේ තැන් දෙකේ කොතන හරි කමන්නේ s කිය වැඩිම බලය තියෙන කොතනද? වැඩිම බලය තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේ සංඛ්‍යාව දැන් උඩ තියෙන්නේ s කිය පළවෙනි බලය නෙමෙයි.
මෙතන තියෙනවා x ගේ වර්ගය. ඒ කියන්නේ දෙවෙනි බලය. ඒක නිසා ඒ වැඩි බලයේ තියෙන එක ලකුණු කරගන්න. තව මොනවද වෙනස් අපි තියෙනවා කිව්වේ? දැන් x අපි හොයාගත්තා. x ගේ වැඩිම එක. ඊළඟට තියෙනවා කොහොනේ y. මෙතන y තියෙනවානේ. y වල වැඩිම බලය කොතනද තියෙන බලන්න. y වල මෙන්න මෙතන තමයි වැඩිම බලය. පළවෙනි බලය වෙන කොහොමවත් y ගේ බලයක් නැහැනේ. ඒක නිසා ඔයා එන්නේ සංඛ්‍යාව රවුම් කරගන්න. ඊට පස්සේ ඔයාලට හොයන්න තියෙන්නේ කුඩාම පොදු ගුණාකාරය. ඒක මම කූපෝ කියලා ලියා ගන්න. එතකොට කුඩා පොදු ගුණාකාරය මොකද්ද? ඔයා මේ රවුම් කරපු එකිනෙකට වෙනස් පදවල වැඩිම බලය තියෙනවනේ අපි රවුම් කරගත්තේ. එන්නේ රවුම් කරගත්ත පද ටික ගුණ කරන්න. එතකොට ඔයාලට කුඩාම පොදු ගුණාකාරය එනවා. එතකොට ඔයාලට වැඩි කරාම x වර්ගය y කියලා එනවා කුඩාම පොදු ගුණාකාරය විදියට. නම් වෙනි ගාන යන්ත්‍රයකින් කුඹුරු යායක අස්සනු නෙලීමට පැය 6ක කාලයක් ගත වේ. එවැනි යන්ත්‍ර තුනකින් අස්සනු නෙලීමට ගතවන පැය ගණන කීයද කියලා තමයි ඔයගොල්ලන් අහලා තියෙන්නේ. එතකොට ඔයාලට කියලා තියෙන යන්ත්‍රයක් තියෙනවලු ඒකෙන් කිසියම් කාර්යයක් කරන්න පැය 6ක් යනවලු. දැන් එන්නේ වගේ යන්ත්‍ර 3ක් තියෙනවලු. 3ක් තිබ්බහම ඒ එන්නේ ඉස්සෙල්ලා කරපු කාර්යයම කරන්න යන පැය ගණන කීයද කියලා අහන්නේ. එතකොට ඔයා දන්නවා යන්ත්‍ර ගණන වැඩි වෙන්න එන්නේ වැඩේ කරන්න ඉවර කරන්න යන වෙලාව අඩු වෙනවා කියලා. එතකොට පැය 6ක් ගියා නම් එක යන්ත්‍රයකට යන්ත්‍ර 3ක් බෙදාගත්තාම ගත වෙන කාලය කොහොමද හොයන්නේ? එන්නේ ඒ පැය 6 කියන එක 3ෙන් බෙදනවා. එතකොට ඔයාට උත්තරේ විදිනවා පැය 2යි කියලා. මොකද්ද? එන්නේ පැය 6ක් ගිය එක යන්ත්‍රයකට නම් යන්ත්‍ර 3ටම යන කාලය හොයන්න 6 කියන එක 3ෙන් බෙදන්න ඕන. එතකොට අවසන් උත්තරේ දෙනවා පැය 2යි කියලා. 10 වෙනි ගාන 1 සිට 3 තෙක් සංඛ්‍යා ලියා ඇති සරසම කාඩ්පත් 3ක් සහිත පෙට්ටියකින් සසම්භාව්‍ය ලෙස කාඩ්පතක් ඉවතට ගැනීමේදී ඔත්තේ සංඛ්‍යාවක් ලියා ඇති කාඩ්පතක් ලැබීමේ සම්භාවිතාව කීයද කියලා තමයි ආරෙන් අහලා තියෙන්නේ. අපි ඉස්සරහම බලමු මේකේ නියදී අවකාශය මොකක්ද කියලා. දැන් නියදී අවකාශය කියන්නේ මොකක්ද? නියදී අවකාශය කියන්නේ ලැබෙන්න පුළුවන් මුළු අවයව, ඒ කියන්නේ මුළු අවස්ථා ගාන ඇතුළත් කුලකයේ තමයි නියදී අවකාශය කියන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් නියදී අවකාශය x කියන සලකුණෙන් තමයි නම් කරන්නේ. එතකොට ඔයාලට ලැබෙන්න පුළුවන් අවස්ථා මොනවද? 1 ඉඳන් 3 වෙනකන්ලු කාඩ් අංකණය කරලා තියෙන්නේ. ඉතින් මොනවද ලැබෙන්න පුළුවන්? 1 සටහන් කරපු කාඩ් එක ලැබෙන්න පුළුවන්, 2 සටහන් කරපු කාඩ් එක ලැබෙන්න පුළුවන්, 3 සටහන් කරපු කාඩ් එක ලැබෙන්න පුළුවන්. එතකොට ඔයාලට නියදී අවකාශයේදී 1 2 3 කියලා ලියන්න පුළුවන්. අපි බලමු නියදී අවකාශයේ මුළු අවයව ගාන කීයද කියලා. ඒක අපි අංකණය කරන්නේ මෙන්න මෙහෙම. එතකොට 1යි 2යි 3යි මුළු අවස්ථාව කීයද නියදී අවකාශයේ 3යි. එතකොට අපි x කියලා ගමු. ඔත්තේ සංඛ්‍යාවක් ලියා ඇති කාඩ්පතක් ලැබීම x කියලා අපි ගමු. එතකොට මොනවද මෙන්න මේ තියෙන අවස්ථා වලින් ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ අවස්ථා මොනවද? 1 කියන එක ඔත්තේ සංඛ්‍යාවක්, 2 ඉරට්නේ. ඒක නිසා 2 අයිති නැහැ. ඊළඟට මොකක්ද 3. 3ක් කියන්නේ ඔත්තේනේ. ඒක නිසා 1යි 3යි විතරයි ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ අවස්ථාව. ඒකට ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ අවස්ථා ගාන, ඒ කියන්නේ අවයව ගාන කියන්නේ 1යි 2යි. ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ අවයව ගාන අවස්ථා ගාන 2යි. එතකොට ඔයාගෙන් අහන්නේ ඔත්තේ සංඛ්‍යාවක් ලියා ඇති කාඩ්පතක් ලැබීමේ සම්භාවිතාව කීයද කියලා. සම්භාවිතාව කියන්නේ මොකද්ද? අදාළ සිද්ධිය වීමේ අවස්ථා ගාන බෙදන්න ඕන මුළු අවස්ථා ගානෙන්. අපි සම්භාවිතාව p කියලා ගමු. එතකොට p ලියන්න පුළුවන් nx, ඒ කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ අවස්ථා ගාන බෙදනවා තියෙන මුළු අවස්ථා ගානේ. ඒ කියන්නේ නියදී අවකාශයේ අවස්ථා ගානේ. එතකොට අන්තිම උත්තරය ඉදිරියට එනවා. අපි nx කීයද ලියාගත්තේ? 2 කියලා. ns කීයද ආවේ? 3 කියලා. එතකොට අවසන් උත්තරය ඉදිරියට 2 බෙදීම 3යි කියලා එනවා. ඒ කියන්නේ 3ෙන් 2යි. 11 වෙනි ගාන වගුවේ දී ඇති තොරතුරු භාවිතයෙන් මූල අණුවේහි පළමු සන්නිකර්ෂණය සොයන්න කියලා දීලා තියෙන්නේ. එතකොට මෙන්න මේ වගුවේ උඩ තීරුව වඩ සංඛ්‍යා ටික නිරූපණය කරලා තිනවා. එන්නේ සංඛ්‍යාව වර්ග කරාම එන අගය ටික මෙන්න මේ x වර්ගය කියලා දීලා පහළ තීරුවෙන් නම් කරලා තියෙනවා. එතකොට මූල අණුවේ පළමු සන්නිකර්ෂණය හොයන්න කිව්වහම ඔයා කරන්න ඕන මේ වර්ග කරලා තියෙන අගයන් එන ඇවිල්ලා තියෙනවනේ සෙට් එකක් පල්ලෙහා තීරුවේ. එන්නේ ඒ සෙට් එකේ 90ට ආසන්නම සංඛ්‍යාව කොතනද තියෙන්නේ කියලා බලන්න. ඔයාලට පේනවා, ඔයා දන්නවා 90ට ආසන්නම සංඛ්‍යාව කොතනද තියෙන්නේ? මෙන්න මෙතන කියලා. මොකද දැන් අනිත් අපි බලමුකෝ 90ත් මෙන්න මේ සංඛ්‍යාවත් අතර පරතරය කීයද කියලා. 90ත් මේ සංඛ්‍යාවත් අතර පරතරය 0.25යි. මේ සංඛ්‍යාවත් අතර 90ත් මෙන්න මේ සංඛ්‍යාවත් අතර පරතරය 2.16යි. කියන්නේ 2.16ක් 90ට වඩා මේ සංඛ්‍යාව වැඩි. මේක 1.64ක් 90ට වඩා අඩුයි. මේක 3.5යි එකක් 90ට වඩා වැඩි. එතකොට ඔයාලට තේරෙනවා මෙන්න මේක තමයි 90ට වඩාත්ම ආසන්න සංඛ්‍යාව කියලා. එතකොට ඔයාගෙන් අහන්නේ
පළමු සන්නිකර්ෂණය. එතකොට ඔයා ඒකට උත්තරේ විදිහට ලියන්න ඕන මෙන්න මේ x ගේ අගය. එතකොට ඔයා ලියද්දි වඩාත් සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි ගොඩක් ළමයි ලියන්නේ 90 වර්ගමූලය සමානයි 9.5යි කියලා. මෙන්න මෙහෙම ලිව්වොත් ඔයා වැරදි. මොකද දැන් අපි හෙව්වේ 90ම වර්ගමූලයේද හරියටම නෑනේ. අපිට ආවේ 9.5 ආවේ 9.5 වර්ග කරාම කියලා 90.25. ඒක අපි 90ට කිට්ටුයි කියලා අරගෙන ඒක තමයි ලිව්වේ. එතකොට ඔයා ලියන්න ඕන 90ට 90 වර්ගමූලය ආසන්නව සමානයි 9.5යි කියලා. මෙන්න මේ සලකුණු වඩාත් වැදගත්. මොකද මේක සමාන නෑ. 9.5 වර්ග කරාම එන්නේ කීයද? 90.25නේ. 90 නෙමෙයි එන්නේ. ඒක නිසා ආසන්නව සමානයි කියන ලකුණ වඩා වැදගත්. මෙන්න මේ ගානේ උත්තරේ ලියද්දී 12 වෙනි ගාන රූපේ ABC ත්‍රිකෝණය හා PQR ත්‍රිකෝණය අංග සම වේ. D ඇති තොරතුරු ඇසුරෙන් x y හා z හා ගැන් සොයන කියලා තියෙන්නේ. එතකොට ඔයාලට දත්ත විදිහට දීලා තියෙනවා මෙන්න මේ ABC ත්‍රිකෝණය PQR ත්‍රිකෝණයට අංග සමයි කියලා. එතකොට තවත් දත්ත විදිහට දීලා තියෙනවා CB පාදය සමානයි RQ පාදය කියලා. එතකොට මේ දෙක අංග සම වෙනවා නම් ඉන්නේ ඒ සමාන පාදවලට ඉස්සරහා තියෙන කෝණය සමාන වෙන්න ඕනේ. මොකද මෙන්න මේ ත්‍රිකෝණයමයි මෙතනක් තියෙන්නේ අංග සමානයිනේ. මෙන්න මේ ඉරි දෙකක් ඇඳලා තියෙන පාදෙට ඉස්සරහා තියෙන කෝණය එන්නේ ඒ මෙන්න මේ ත්‍රිකෝණය ඉරි දෙකක් ඉස්සරහින් ඇඳලා තියෙන පාදෙට ඉස්සරහින් තියෙන කෝණයට සමාන වෙන්න ඕනේ. එතකොට ඔයාලට x සමානයි මොකද්ද මේකෙන්නේ මේකේ ඉරි දෙකක් ඇඳලා තියෙන පාදෙට ඉස්සරහා තියෙන කෝණය මොකද්ද x. මේකේ මොකද්ද ඉරි දෙකක් ඇඳලා තියෙන පාදෙට ඉස්සරහා තියෙන කෝණය 61යි. එතකොට ඔයාලට x සමානයි අංශක 61යි කියලා එනවා. ඊළඟට මොකද්ද මේ තනිරක් ඇඳලා තියෙන පාද ඉස්සරහට තියෙන කෝණය මේකෙත් තනිරක් ඉස්සරහට ඇඳලා තියෙන පාදෙට කෝණයට සමානයි. එතකොට y සමානයි මොකද්ද අංශක 60යි කියලා. මුකුත් සලකුණු කරලා නැති පාදයට ඉස්සරහින් තියෙන කෝණය මේකෙත් මුකුත් සලකුණු කරලා නැති පාදයට ඉස්සරහින් තියෙන කෝණයට සමානයි. එතකොට z සමානයි අංශක 59යි කියලා නෝ. 13 වෙනි ගාන ඝන සිලින්ඩරයක අරය සෙන්ටිමීටර 7ද උස සෙන්ටිමීටර 2ද වේ 5 අගය 7/22 ලෙසගෙන වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සොයන්න කියලා තමයි තියෙන්නේ. එතකොට ඔයාලට ඊට අමතරව දත්ත විදියට දෙනවා අරය r ද උස h ද වන ඝන සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය 2πrh වේ කියලා. එතකොට මේ ගානේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය වෙන සූත්‍රය දීලා තිනවා. එන්නේ සූත්‍රයට දීලා තියෙන අගයන් ටික ආදේශ කරලා සුළු කිරීමක් කරන්න විතරයි තියෙන්නේ. එතකොට අපි ගමු වර්ගඵලය A කියලා ගමු. එතකොට වර්ගඵලය එන්නේ මොකෙන්ද? අපිට දීලා තියෙනවා මෙන්න මේ සූත්‍රයෙන් තමයි වර්ගඵලය එන්නේ කියලා. එතකොට අපිට මේ වර්ගඵලය සමාන කරන්න පුළුවන් 2πrh කියලා. එතකොට r කියන්නේ දීලා තියෙනවා අරය r වෙච්ච එකක්ලු උස h වෙච්ච එකක්ලු. දැන් එතකොට අපිට අරය r තමයි මේ තියෙන්නේ උස තමයි h කියන්නේ. මෙන්න මේකට අගයන් ආදේශ කරන්න තියෙන්නේ. එතකොට 2 පයි තියෙනවා 7/22යි කියලා. එතකොට අරේ විදිහට අපිට දීලා තියෙන කීයද? සෙන්ටිමීටර 7යි. ඔයා මේකට ඒකක වලින්ම ආදේශ කරනවා නම් වඩාත් හොඳයි. h කියලා තියෙන්නේ උස. උස එතකොට කීයද දීලා තියෙන්නේ? සෙන්ටිමීටර 2යි කියලා. එතකොට ඔයාට මෙන්න මේ උඩ 7ට යට 7 කපලා දාන්න පුළුවන්. එතකොට අවසාන පිළිතුර විදිහට එනවා වර්ග සෙන්ටිමීටර 88යි කියලා. වර්ග සෙන්ටිමීටර 88යි. ඔයා අවසානයේ වර්ග සෙන්ටිමීටර කියන ඒකේ ලියන්න අමතක කරන්න එපා. 14 වෙනි ගාන රූපයේ දී ඇති තොරතුරු ඇසුරෙන් x අගය සොයන කියලා තමයි තියෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මේ CBA කෝණය තමයි x විදිහට දීලා තින්නේ. තව දත්ත විදිහට ඔයාලට දීලා තියෙනවා FED කෝණය අංශක 65යි කියලායි AC පාදය AB පාදයට සමානයි කියලායි. එතකොට අපි මේ ගාන ටික ටික ලියාගෙන ඉස්සරහට යමු. අපි ඉස්සෙල්ලාම බලමු මේ ABC ත්‍රිකෝණයේ මොකද්ද තියෙන විශේෂත්වය කියලා. ඔයාලට දීලා තියෙනවා AB පාදය AC පාදයට සමානයි කියලා. ඒක නිසා මේක සමදිපාද ත්‍රිකෝණයක්. පාද දෙකක් සමාන නිසා. ඒකට සමදිපාද ත්‍රිකෝණයක විශේෂ ලක්ෂණ මොනවද? සමදිපාද ත්‍රිකෝණයක සමාන පාද දෙකට ඉදිරියෙන් පවතින සම්මුඛ කෝණ දෙක අගයන්ගෙන් සමානයි. එතකොට මේ පාදෙට ඉස්සරහා තියෙන මෙන්න මේ කෝණය මෙන්න මේ පාදෙට ඉස්සරහා තියෙන මෙන්න මේ කෝණයට අගයන්ගෙන් සමානයි. එතකොට මේක x නම් මේකත් අපිට x කියලා නම් කරන්න පුළුවන්. මොකද සමදිපාද ත්‍රිකෝණයක් නිසා. තව එතකොට දැන් ඔයාලට මෙන්න මේ කෝණේ 65 කියන දේ තියෙන්නේ. දැන් මම මේක ඔයාලට ක්‍රම දෙකක් යටතේ විස්තර කරන්නම් හදන්නේ කොහොමද කියලා. එතකොට පළවෙනි ක්‍රමය තමයි ඔයාලට එකපාරින්ම උත්තරේ ගන්න පුළුවන්. මොකද්ද? මෙන්න මේ FEDC කියන්නේ මොකද්ද? වෘත්ත චතුරස්‍රයක්. චතුරස්‍රයේ කෝණ හතර ශීර්ෂ හතරම
වෘත්තයේ මත පිහිටන නිසා මේක වෘත්ත චතුරස්‍රයක්. වෘත්ත චතුරස්‍රයක ප්‍රධාන ප්‍රමේයන් මොනවද? වෘත්ත චතුරස්‍රයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණයේ අගයට සමානයි කියන එක. එන්නේ තියරි එක අනුව එන්නේ ප්‍රමේය අනුව ඔයාට x සමානයි අංශක 65යි කියලා නිකම්ම ගන්න පුළුවන්. මොකද්ද තියරි එක? වෘත්ත චතුරස්‍රයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය චතුරස්‍රයේ අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමාන වෙයි කියන එකෙන් එන්නේ තියරි එක අනුව ඔයාට x සමානයි අංශක 65යි කියලා ලියන්න පුළුවන්. එතකොට ඔයාට ඒකට එහෙම x ගන්න හේතුව වෙච්ච හේතුවල මෙන්න මේ ප්‍රමේය මෙන්න මේ වරහන් ඇතුලේ ලියන්න ඕන. එතකොට දෙවෙනි මම කියන්න තව ක්‍රමයක් කියලා. ඒක තමයි ඔයා දන්නා වෘත්ත චතුරස්‍රයක තවත් ක්‍රමයක් තමයි වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූරකයි කියන එක. පරිපූරකයි කියන්නේ මොකද්ද? අංශක 180යි. එතකොට මෙන්න මේ මේකට සම්මුඛ කෝණය මොකද්ද? මෙන්න මේක තමයි සම්මුඛ කෝණය. එතකොට එන්නේ කෝණයන් දෙකේ එකතුව අංශක 180 වලු. එතකොට 180 වෙන්නේ මොකද්ද? DCF කෝණය. මෙන්න මේ කෝණය අංශක මෙන්න මේ දෙකේ එකතුව අංශක 180 වලු. එතකොට ඒ කෝණය අගේනවා 180න් 65ක් අඩු කරාම කීය දෙන්නේ 115යි කියලා. එතකොට මොකද්ද මේකට හේතු වෙන්නේ? මෙන්න මේ කෝණ හොයාගන්න වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණකයි කියන එකේ. තව දෙයක් තමයි දැන් මෙන්න මේ සරල රේඛාව මත පිහිටි කෝණය කීයද? අංශක 180යි. එතකොට එන්නේ තියරි එක අනුව මෙන්න මේ AD කියන සරල රේඛාව තියෙන මෙන්න මේ සරල රේඛාව කොහොමද තියෙන මේ සරල රේඛාව මත මෙන්න මේ සීලක්ෂයේ තියෙන කෝණ මොනවද? x ධන FCD කෝණය තමයි. ඒ කියන්නේ DCF කෝණය අංශක 180යි. මොකද්ද? සරල රේඛාවක් මත කෝණය අංශක 180යි. මෙන්න මේ කෝණයයි මේ කෝණය දෙක එකතු වෙලා අංශක 180ක් වෙනවා. එතකොට අපි DCF කෝණය කීයද හොයාගත්තේ? අපි x දන්නේ නැහැ. DCF කෝණය අංශක 115යි කියලා හොයාගත්තා. ඒ දෙකගේ අංශක 180ට සමානයි. එතකොට ඔයාට මේක සුළු කරාම x සමානයි අංශක 65යි කියලා උඩින් හදපු උත්තරේම දීර්ඝ විදිහට මෙතනින් මෙන්න මේ ක්‍රමයෙන් එනවා. 15 වෙනි ගාන cos x සමානයි 0.8 ලෙස දී ඇති විට රූපයේ දැක්වෙන තොරතුරු අණුව PQ හි දිග සොයන කියලා තමයි දීලා තියෙන්නේ. දත්ත විදිහට PQR ඍජු කෝණී ත්‍රිකෝණයක් දීලා තියෙනවා. තව මෙන්න මේ කෝණය අංශක x කියලා දීලා තියෙනවා. තව PR පාදයේ සෙන්ටිමීටර් 3යි කියලා දීලා තියෙනවා. තව විශේෂ තත්ත්වයක් දීලා දෙනවා cos x සමානයි 0.8යි කියලා. මම මේක මේ පාඩම ඉගෙන ගත්ත නැති ළමයට උනත් තේරෙන විදිහට සරලව මුලින් ඉඳන් පැහැදිලි කරන්න. අපි මෙන්න මේ ඍජු කෝණී ත්‍රිකෝණේ මෙන්න මේ පාද වලට කියන විශේෂ නම් තුනක් තියෙනවා. ඒක ඉස්සරහම බලමු මොකක්ද කියලා. මෙන්න මේ ඍජු කෝණෙට ඉස්සරහෙන් තියෙන පාදය. එහෙම නැත්නම් දිගම පාදය. එන්නේ ඒකට අපි කියන්නේ කර්ණය කියලා. මොකද්ද? කර්ණය. ඊළඟට දැන් අපි මෙන්න මෙතන කෝණයක් සලකනවානේ. NA සලකන කෝණයට ඉස්සරහෙන් තියෙන පාදය. NA සලකන කෝණයට ඉස්සරහෙන් තියෙන පාදයට කියන්නේ අපි සම්මුඛ පාද කියලා. මම කෙටි කරලා ලියන සම්මුඛ පාද කියන එක. ඊළඟට අපි සලකන එක කෝණයට කෝණයත් එක්කම තියෙන පාද. ඒ කියන්නේ ඒ කෝණයට බද්ධ වෙච්ච පාදේ තමයි බද්ධ පාද කියන්නේ. හැබැයි කර්ණය නෙමෙයි. එන්න අනිත් පාදේ තමයි බද්ධ පාදේ කියන්නේ. එතකොට cos sin tan කියන තුනට අර්ථ දැක්වීම් තුනක් තියෙනවා. ඒක ඔයා කලින් දැනගෙන ඉන්න ඕන. එතකොට cos මම cos එක විතරක් වට කියන්න. cos කියන්නේ අපි cos මේ කෝණේ x කියලා නම් කරන්නේ. එතකොට cos x සමානයි cos වලට කියන්නේ cos වල අර්ථ දැක්වීම මොකද්ද? බද්ධ පාදයේ බෙදීම කර්ණය කියන එක. එතකොට අපි ලියන්න පුළුවන් cos x සමානයි බද්ධ පාදයේ බෙදීම කර්ණය කියලා. එතකොට මේකේ cos x ඔයාලට දීලා තියෙනවා 0.8යි කියලා. මේ තියෙන්නේ cos x සමානයි 0.8. එතකොට ඔයාලට මේ cos x වෙනුවට ලියන්න පුළුවන් 0.8 කියන එක. ඊළඟට මේකේ බද්ධ පාදේ මොකද්ද? බද්ධ පාදයේ PQ. PQ දිගනේ අපි හොයන්නේ. PQ අපි කෙලිම PQ කියලා දාගමු. ඊළඟට කර්ණය මොකද්ද? කර්ණයද මෙන්න මේක PR තමයි කර්ණය. ඒක දිග දිය තියෙනවා සෙන්ටිමීටර 3යි කියලා. ඒක අපි මෙතෙන්ට ආදේශ කරනවා. සෙන්ටිමීටර දෙකෙන් ලියාගමු. එතකොට ඔයාලට මේක මෙන්න මේ චූටි කෑල්ල සුළු කරගත්තා නම් PQ දිග එනවා. එතකොට ඔයාලට PQ දිග අවසන් පිටුරේ දෙනවා PQ සමානයි 2.4 සෙන්ටිමීටර කියලා. 16 වෙනි ගාන රූපයේ දැක්වෙන සරල රේඛාවේ සමීකරණය y සමානයි mx ධන c ආකාරයෙන් ප්‍රකාශය කර විට m හා c සඳහා ලැබෙන අගයන් ලියන්න කියලා තමයි තියෙන්නේ. මෙන්න මෙතන වාට දීලා දෙනවා දත්ත විදිහට කණ්ඩාංග තලයක්. ඒකේ මෙන්න මේ කියන සරල රේඛාව තමයි y සමානයි mx ධන c ආකාරයෙන් ලියුවාම
මෙන්න මේකේ m හා c ට ලැබෙන අගයන් මොනවද කියලා තමයි අහන්නේ. එතකොට m ට m කියලා කියන්නේ මොකද්ද? m කියන්නේ සරල රේඛාවේ අනුක්‍රමණය. c කියන්නේ මොකද්ද? c කියන්නේ සරල රේඛාවේ අන්තක්ඛණ්ඩය කියන එක. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ සරල රේඛාවේ පැහැදිලි ලක්ෂ දෙකක් තියෙනවා. ඒ කියන්නේ අපිට එකපාර අඳුර ගන්න පුළුවන් ලක්ෂ දෙකක් තියෙනවා. එකක් මෙන්න මේ ඛණ්ඩාංකය, අනිත් එක මෙන්න මේ ලක්ෂයේ ඛණ්ඩාංක තමයි අපිට පැහැදිලිවම දීලා තියෙන ලක්ෂය. එතකොට ඔයා එන්නේ ලක්ෂ දෙක මෙන්න මේ y = mx ධන c කියන සමීකරණය වෙන වෙනම ආදේශ කරලා ලැබෙන සමීකරණ දෙක සමගාමීව විසඳලා අන්තිම උත්තර දෙක ලබා ගන්න පුළුවන්. බලමු අපි කොහොමද කරන්නේ කියලා. y = mx ධන c තමයි සමීකරණය. එතකොට ඔයා ඉස්සෙල්ලාම මෙන්න මේ ලක්ෂය ආදේශ කරන්න මෙන්න මේ සමීකරණ. මේක y ඛණ්ඩාංකය මොකද්ද? y ඛණ්ඩාංකය 1යි s ඛණ්ඩාංකය 0යි. එතකොට අපි මේක ආදේශ කරාම y ඛණ්ඩාංකය y ඛණ්ඩාංකය 1යි m x ඛණ්ඩාංකය මොකද්ද? 0යි. ධන c. එතකොට ඔයාලට මේක විසඳුවා වෙනවා c = 1යි කියලා. ඊළඟට තව ඛණ්ඩාංකයක් තියෙනවානේ. ඒ ඛණ්ඩාංකයත් මෙන්න මේ සමීකරණය ආදේශ කරන්න. ඒකේ y ඛණ්ඩාංකය මොකද්ද? 2 කියන එක. එතකොට m අපි දන්නේ නැහැ. ඒකේ x ඛණ්ඩාංකය 3යි. දන්න අපි c කියලා හොයාගත්තේ c කිව්වේ 1යි. උඩ සමීකරණයට තමයි ආදේශ කරේ. එතකොට මේ එක මේ පැත්තට ආපුවාම 2 ඍණ 1 සමානයි 3යි m කියලා එනවා. ඊට පස්සේ 1 සමානයි 3යි m කියලා එනවා. ඊට පස්සේ දෙපැත්තම 3ෙන් බෙදුවාම m සමානයි 3යි 1යි කියලා එනවා. එහෙමත් නැත්නම් ඔයාලට මේ ඛණ්ඩාංකය සමීකරණේ ආදේශ කරන්නේ නැතුව c කියන්නේ මොකක්ද කියලා එකපාරින් කියන්න පුළුවන්. ඒ මොකද්ද? අන්තක්ඛණ්ඩය කියන්නේ මොකද්ද? අදාළ රේඛාව මෙන්න මේ y අක්ෂය කපන තැන තියෙන y ඛණ්ඩාංකය තමයි අන්තක්ඛණ්ඩය කියන්නේ. එහෙම කියලා වුණා. ඒකට තර්ක කරලා c එක නිකම්ම ගන්න පුළුවන්. එතකොට c ලක්ෂ c ට ලැබෙන අගය අනිත් ඛණ්ඩාංකය මෙන්න මේ සමීකරණය ආදේශ කරලා කෙලිම m හොයන්නත් පුළුවන්. 17 වෙනි ගාන පහත වගුවේ දැක්වෙන ප්‍රකාශ සත්‍ය නම් හරි ලකුණද අසත්‍ය නම් වැරදි ලකුණද දන්න කියලා ඔයාලට ප්‍රකාශ තුනක් දීලා තියෙනවා. බලමු පළවෙනි ප්‍රකාශය සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද සමාන හා සමාන්තර වේ. මේ කෙලින්ම වගේ පරීක්ෂා කරලා තියෙන්නේ. වගේ සිද්ධාන්ත දැනුම කොහොමද කියන එක තමයි මේකෙන් පරීක්ෂා කරලා තියෙන්නේ. එතකොට ඔය සිද්ධාන්ත දන්න කෙනා නම් මේකට පහසුවෙන්ම උත්තර ලියන්න පුළුවන්. මොකද්ද එතකොට සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද යුගලක් සමානයි සමාන්තර වෙනවා. ඒක නිසා එන්නේ ප්‍රකාශය හරියටම හරි. ඊළඟ මොකද්ද බලමු සමාන්තර ආශ්‍රයක සම්මුඛ කෝණ සමාන වේ. එන්න ඒ ප්‍රකාශයත් හරියටම හරි. ඊළඟට කියන්නේ මොකද්ද බලමු සමාන්තර ආශ්‍රයක වර්ගඵලය එක් එක් විකර්ණය මගින් සමච්ඡේදනය වේ. ඒ කියන්නේ මොකද්ද? සමාන්තර ආශ්‍රයයක් ඇඳ සමාන්තර ආශ්‍රයේ ඒ කියන්නේ විකර්ණ කියන්නේ දැන් මෙහෙම සමාන්තර ආශ්‍රයක් කියලා හිතන්නකෝ. මෙන්න මේ විකර්ණයකින් මෙන්න මේ සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය සමාන කොටස් දෙකකට බෙදනවලු. සමච්ඡේදනය වේ කියන්නේ ඉන්න එක තමයි. ඒක වෙනවා. සමාන්තර ආශ්‍රයක විකර්ණ වගේන් වර්ගඵලය සමච්ඡේදනය වේ. එන්නේ ප්‍රකාශය හරියටම හරි. 18 වෙනි ගාන රූපයේ දී ඇති තොරතුරු ඇසුරින් CDA හි විශාලත්වය සොයන්න කියලා තමයි තියෙන්නේ. එතකොට දත්ත විදිහට දීලා තියෙනවා ABC කෝණය අංශක 80යි කියලා. හොයන්න කියන්නේ මෙන්න මේ CDA කෝණය. අපි ඒක x කියලා නම් කරගමු. එතකොට මේක දැක්කම වඩා විශේෂ දෙයක් මතක් වෙන්න ඕනේ. ඒ මොකද්ද? ඒ තමයි මේ රූපය මොකද්ද කියන එක. ඔයාලට දැක්කම හිතෙන්න ඕන මේක වෘත්ත චතුරස්‍රයක් කියලා. එයි එහෙනම් මේක වෘත්ත චතුරස්‍රයක් වෙයි. වෘත්ත චතුරස්‍රයක් වෙන්න අවශ්‍යතාවය මොනවද? පාද හතරක් තියෙන චතුරස්‍රයක් වෙන්න ඕන. ඒ කියන්නේ චතුරස්‍රයක් කොහොම පාද හතරක් තියෙනවනේ. පාද හතරෙන් හැදිච්ච සංවෘත රූපයක් වෙන්න ඕන. මොකද්ද? පාද හතරෙන් හැදිච්ච කොහොමද විවෘත වෙලා නැන්නේ? සංවෘත රූපයක් වෙන්න ඕන. එන්න ඒ හැදිච්ච රූපේ කොන්. ඒ කියන්නේ මුළු මෙන්න මේ කෙලවරවල් එන්නේ කෙලවර වෘත්තය මත. ඒ කියන්නේ වෘත්ත පරිධිය මත තියෙන්න ඕන. එන්නේ මං කිව්ව අවශ්‍යතාව ටික ඔක්කොම මෙන්න මේ රූපයෙන් සපුරනවා නේද බලන්න. A B C D කියන චතුරස්‍රයෙන්. ඒක නිසා මේක වෘත්ත චතුරස්‍රයක්. එතකොට ඔයා දන්නවා වෘත්ත චතුරස්‍රයක් සම්බන්ධ තියරි එකක්. ඒ කියන්නේ ප්‍රමේයයක් තියෙනවා. වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණකයි කියලා. එතකොට එන්න ඒ තියරි එක භාවිතා කරලා වට මේ මෙන්න මේ කෝණයට සම්මුඛ කෝණය මොකද්ද? මෙන්න මේ x කෝණය. එතකොට එන්නේ තියරි එක නිකම්ම දාපු ගමන් වට උත්තරේ එනවා. මොකද වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණකයි. ඒ කියන්නේ x ධන අංශක 80 සමානයි 180යි. මොකක්ද හේතුව? වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණකයි. එන්නේ හේතුව වරහන් ඇතුළට ලියන්න ඕන. එතකොට මෙන්න මේ පොඩි සමීකරණ වලට විසඳුවාම x ඉදිරිය එනවා x සමානයි අංශක 100යි
කියලා. 19 වෙනි ගාන රූපයේ දැක්වෙන O කේන්ද්‍රය වන වෘත්තයේ අරය සෙන්ටිමීටර 10ක් වේ. දී ඇති තොරතුරු ඇසුරෙන් AB ජායේ දිග සොයන්න කියලා තමයි දීලා තියෙන්නේ. එතකොට මෙන්න මේ AB ජාය මෙන්න මේක මෙන්න මේ දිග සෙන්ටිමීටර 8යි කියලා දීලා තියෙනවා. මෙන්න මේක ඍජු කෝණයක් කියලා දිනවා දත්ත විදියට. එතකොට මෙන්න මේ ගානක් දැක්කම ඔයා හදන්න ඕන පියවර කීපයක් තියෙනවා. ඒ මොකද්ද? දැන් මේ ගාන දැක්කම එක පාට හිතා ගන්න බෑ මොකද්ද කරන්නේ. ඒක නිසා මේකවා ටික ටික ලියාගෙන දන්න දත්ත ඉස්සලාම ලියලියා පොඩ්ඩ හදාගෙන ගියා නම් ඔයාලට අන්තිම උත්තරේ නිකම්ම ගන්න පුළුවන් පොඩි සුළු කිරීමකින්. එතකොට මේකට පොඩි සිද්ධාන්ත ටිකක් ඔයාලා දැනගෙන තියෙන්න ඕනේ. ඒක නෑ දන්න සිද්ධාන්ත එකපාරට රූපේ දැක්කම මතක් වෙනවා. මොකද ඔයාලා මේ විනාඩි 2-3කින් මේක හදන්න එපා මේ ගාන. ඒක නිසා මේ ගාන හදලා හුරුවක් තියෙන්න ඕනේ. මොකද එන්නේ තියරි එක කොතෙන්ටද පාවිච්චි වෙන්නේ කියලා හිතා ගන්න ඕන. නෑ එතකොට මෙන්න මේ O කේන්ද්‍රවල AB ජයලු මෙන්න මේක ඍජු කෝණයක් කියලා දීලා තිනවා. එතකොට මේක ලම්බකයක්. මෙන්න මේ AB ජයට මෙන්න මේක ලම්බකයක් එනවා. එතකොට මේක දැක්කහම ඔයාලට තියරි එකක් මතක් ගන්න ඕනේ. ඒ මොකද්ද? වෘත්තයක කේන්ද්‍රයේ සිට ජායට අඳින ලද ලම්බය ජායේ සමච්ඡේදනය කරයි කියන තියරි එක මතක් වෙනවා. එන්නේ තියරි එක අනුව මෙන්න මේක සමාන කොටස් දෙකක් එනවා. මොකද්ද? ජායේ සමච්ඡේදනය වෙනවනේ. එතකොට මේ එක කොටසක් x වුණොත් අනිත් කොටසත් x වෙනවනේ. මේක කැලලක් x නම් අනිත් කැලලත් x. එතකොට AB දිග හොයන්න කිව්වොත් මොකද්ද AB දිග එන්නේ? AB සමානයි 2x කියලා. මේ කැලලත් x මේ කැලලත් x. එතකොට AB දිග 2x කියන එක. එතකොට x හොයාගත්ත කියන්නේ ඔයා උත්තරේ හෙව්වා වගේ තමයි. එතකොට දැන් මේකේ අපි කැලලක් ලියාගත්තා. තව චූටි කැලල ලියා ගන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ x කියන්නේ හොයාගන්න ඔයා කොහොමද හොයන්න ඕනේ? සමානලමයට ඇඳලම දෙන්න ඕන. දැන් මේකේ තව අමතර දත්තයක් තියෙනනේ අරේ සෙන්ටිමීටර 10යි කියලා. ඒක දීලා තියෙන්නේ මොකටද? ඒක දීලා තියෙන්නේ මෙන්න මේ ගානට අදාළ වෙන්න තමයි. මොකද්ද? දැන් ඔයා මෙන්න මේ අරේ කියන්නේ මෙන්න මේ වෘත්ත කේන්ද්‍රේ ඉඳන් මෙන්න මේ පරිධියට තියෙන දුරනේ. දැන් ඔයා මෙන්න මෙහෙම පොඩි නිර්මාණයක් කරගන්න. දැන් පේනව නේද? අරේ කියන්නේ මොකද්ද? සෙන්ටිමීටර 10යි. එතකොට මෙන්න ඔයාලට දැන් විශේෂ රූපයක් පේනවා. මොකද්ද? පොඩ ළමයට මේක ඇඳලම දෙන්න ඕන. නැත්තම් හිතන්නෙම නැහැ. මොකද්ද? මෙන්න මේ මොකද්ද? ඍජු කෝණී ත්‍රිකෝණයක්. මෙන්න මේ පාදෙත් දන්නවා. මේ පාදෙත් දන්නවා. එක පාදයයි දන්නේ නැත්තේ. මෙන්න මේ ත්‍රිකෝණයට පයිද කරස්පමේ දැම්මම පහසුවෙන්ම x හොයන්න පුළුවන්. එතකොට ඔයාලට ලියන්න පුළුවන් x වර්ගය ධන 8 වර්ගය සමානයි 10 වර්ගය. මොකද පයිතගරස් ප්‍රමේය. එතකොට x වර්ගය 8 වර්ගය 64යි 10 වර්ගය 100යි. එතකොට x වර්ගය 64 එහා පැත්තෙන් සුළු වුණාම 36යි x සමානයි 6යි කියලා එනවා. මම කලින් වීඩියෝ එකක් කියලා තියෙනවා වර්ගමූලය ගද්දි ධන හෝ ඍණ දාන්න කියලා. හැබැයි මේක අපි ධන එක විතරයි සලකන්නේ. මොකද x කියන්නේ දිගක්. දිගක් ඍණ වෙන්න බෑනේ. ඒක නිසා අනිවාර්යෙන් x දෙන්න ඕන ධන උත්තරයක්. එතකොට x සමානයි සෙන්ටිමීටර 6 කියලා එනවා. එතකොට අපෙන් අහන්නේ x නෙමෙයිනේ. මෙන්න මේකත් වැදගත් පොයින්ට් එක. මොකද්ද? ඔයාලා ළමයි x හොයනවා. ඊට පස්සේ ඔයාගේ අහන්නේ මොකද්ද? AB ජාය දිග. AB ජාය කියන්නේ මොකද්ද? 2x. එන්නේ ඒක ලියන්නේ නැහැ. කෙලින්ම x හොයලා උත්තරේට ඉරිදයක් ගහලා ඊළඟ ගානට යනවා. මොකද්ද ගානේ අහලා තියෙන කියන එක මතක නැතුව. එතකොට ඔයාගෙන් අහන්නේ AB කියන්නේ x නෙමෙයි. AB කියන්නේ 2x. එතකොට AB වලට එනවා උත්තරේ 2 6න් වැඩි කරාම සෙන්ටිමීටර 12යි කියලා. 20 වෙනි ගාන A න්‍යාසය මෙහෙම තියෙනවා B න්‍යාසය මෙහෙම තියෙනවා. ඔයාගෙන් අහන්නේ AB න්‍යාසය සොයන්න කියන එක. එතකොට AB න්‍යාසය කියන්නේ A න්‍යාසයේත් B න්‍යාසයේත් ගුණිතය. ඔයාලට ඉස්සරහම ලියන්න පුළුවන් මෙහෙම AB සමානයි A වැඩි කිරීම B කියලා. එතකොට ඔයාලට A විදියට දීලා තියෙනවා A න්‍යාසය මෙන්න මෙහෙම B න්‍යාසය දීලා තියෙනවා මෙන්න මෙහෙම කියලා. එතකොට මේ ගාන වගේම බලාපොරොත්තු වෙන්නේ න්‍යාස ගුණිතය පිළිබඳව ඔයාගේ දැනුම කොහොමද ඒක තමයි. එතකොට මේකේ පොඩි රටාවක් තියෙන රටාව අල්ලගත්තම ඔයාලට කිසිම අපහසුතාවයකින් තොරව ගානේ අවසාන උත්තරේ ලබා ගන්න පුළුවන්. එතකොට න්‍යාසයක මෙන්න මේ තිරස් පැත්තට බලන ඒවා කියන්නේ පේලි කියලා. න්‍යාසික මෙන්න මේ සිරස් අතර බලන ඒවා කියන්නේ තීරු කියලා. එතකොට මෙන්න මේ න්‍යාස දෙක ගුණ කරද්දී කරන්න ඕන මෙන්න මේ න්‍යාසය මෙන්න මේ එක කියන එක වැඩි කරන්න ඕන මේ දෙකෙන් එකට එකතු කරනවා මෙන්න මේ දෙක වැඩි කරනවා බිඳුවෙන්. ඊළඟ මෙතන එන සංඛ්‍යාව යන්නේ මෙන්න මේ එක කියන එක මෙන්න මේ බිඳුවෙන් වැඩි කරනවා ඒකට එකතු කරනවා මේ දෙක කියන එක 4ෙන් වැඩි කරලා. ඊළඟ මෙතන එන සංඛ්‍යාව යන්නේ මෙන්න මේ බිඳුව කියන එක 2කින් වැඩි කරනවා. ඒකට එකතු කරනවා මෙන්න මේ එක කියන එක බිඳුවෙන් වැඩි කරලා. ඊළඟට මෙතනට එන සංඛ්‍යාව යන්නේ මෙන්න මේ බිඳුව කියන එක බිඳුවෙන් වැඩි කරනවා. ඒකට එකතු කරනවා එක කියන එක 4ෙන් වැඩි කරලා. එතකොට මේ ටික සුළු කරාම ඔයාට AB න්‍යාසය මොකක්ද කියලා එනවා. එතකොට මේක සුළු කරාම ඔයාට එනවා 2යි කියලා.
මේක සුළු කරාම වඩනවා 8යි කියලා. මේක සුළු කරාම වඩනවා 0යි කියලා. මේක සුළු කරාම වඩනවා 4යි කියලා. එතකොට අවසාන උත්තරය විදිහට AB 21 වෙනි ගාන රූපයේ දක්වන ABC ත්‍රිකෝණයට අදාළව ඇති තොරතුරු භාවිතයෙන් EFC හි විශාලත්වය සොයන්න කියලා තියෙනවා. එතකොට බලන්න ඕන මෙන්න මේ EFC කෝණය මොකක්ද කියලා. EFC තියෙන මෙතන ඒක අපි දන්නේ නැති නිසා x කියලා නම් කරගමු. දත්ත විදිහට මෙන්න මේ කෝණය අංශක 30යි කියලා දීලා තියෙනවා. මෙන්න මේ කෝණය අංශක 70යි කියලා දීලා තියෙනවා. එතකොට මේ රූපේ දැක්කහම ඔයාට විශේෂ ප්‍රමේයක් මතක් වෙනවා. මොකද්ද? බලකො මේ මම තවත් වඩා මේ ත්‍රිකෝණ විස්තර කරන්නම්කෝ. මෙන්න මේ AB පාදයේ A සමාන AC පාදයේ මෙන්න මේ F ලක්ෂය මගින් සමාන කොටස් දෙකකට බෙදෙනවා. ඒක නිසා F වෙන්න ඕන AC පාදයේ මධ්‍ය ලක්ෂය. ඒ වගේම තමයි AB පාදයේ E ලක්ෂය මගින් සමාන කොටස් දෙකකට බෙදෙනවා. ඒක නිසා E වෙන්න ඕන AB පාදයේ මධ්‍ය ලක්ෂය. එතකොට මධ්‍ය ලක්ෂ ප්‍රමේය අනුව මොකද්ද මධ්‍ය ලක්ෂ ප්‍රමේය කියන්නේ? ත්‍රිකෝණයක පාද දෙකක මධ්‍ය ලක්ෂය කරන රේඛාව තුන්වෙනි පාදයට සමාන්තර වෙන අතර ඉන් හරි අඩකට සමාන වේ කියන එක. අනුව එන්නේ තියරි එක අනුව මෙන්න මේ පාදය මෙන්න මේ පාදයට සමාන්තර වෙන්න ඕන. මේක මම ඔයාලට ක්‍රම දෙකක් යටතේ හදන්න කියලා දෙන්න. පළවෙනි ක්‍රමය යටතේ මෙහෙම හදන්න. දැන් මේ දෙක සමාන්තරනේ. අනුරූප කෝණ නිසා මෙන්න මේ කෝණය අංශක 70ක් වෙනවා. මොකද්ද? මෙන්න මේක සමාන්තරයිනේ. මෙන්න මේ කෝණ දෙක අනුරූප කෝණනේ. ඒක නිසා මෙන්න මේකත් අංශක 70යි. ඔය වඩාත් හොඳයි. මෙන්න මේ AEF කියන කෝණය අංශක 70 කියලා ගන්න හේතුව මොකද්ද? අනුරූප කෝණ කියලා ලියනවනේ. එතකොට පළවෙනි ක්‍රමය යටතේ දැන් අපි හොයන්න ඕන මෙන්න මේ x කියන කෝණය. එතකොට ඔයා දන්නවා ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි කියන එක. එන්නේ ඒ තියරි එක එකපාරින් දාලා x සමානයි 30 ධන 70 කියලා ගන්න පුළුවන්. මොකද්ද හේතුව? ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි කියන එක. එනවා අවසන් උත්තරය ඉදිරියට වඩිනවා අංශක 100යි කියලා. දෙවෙනි ක්‍රමය මම කියලා දෙන්න. ඔයා දන්නවනේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ එකතුව අංශක 180යි කියලා. එතකොට අංශක 180 වෙන්න නම් මෙන්න මේ කෝණය අංශක 80 වෙන්න ඕනේ. මොකද මෙන්න මේ කෝණ තුන එකතුව අංශක 180 වෙන. ඒක නිසා 180 වෙන මේ කෝණය අංශක 80 වෙන්න ඕනේ. එතකොට සරල රේඛාව මත කෝණය කීයද? අංශක 180යි. එතකොට x ධන 80 සමානයි 180යි. මොකද හේතුව සරල රේඛාව මත කෝණය අංශක 180යි. එතකොට අවසන් උත්තරය විදිහට මේකෙත් එනවා x සමානයි 100යි කියලා. මෙහෙම ගත්තත් එකයි මෙන්න මෙහෙම හැදුවත් එකයි. මත අවසන් පිළිතුර වට ගන්නට එනවා. 22 වෙනි ගාන රූපයේ දැක්වෙන වෘත්තයේ කේන්ද්‍රයේ AC මත පිහිටයි දී ඇති තොරතුරු භාවිතයෙන් CBD විශාලත්වය සොයන්න කියලා තියෙනවා. එතකොට අපිට හොයන්න කියන්නේ මෙන්න මේ CBD කෝණය. ඒක මම x කියලා නම් කරගත්තා. වල දත්ත විදිහට තව එකක් දීලා තිනවා. AC මත කේන්ද්‍රයේ පිහිටයි. එතකොට වල කේන්ද්‍රය මෙන්න මෙතන තමයි තියෙන්නේ කියලා දීලා තියෙනවා. මෙන්න මෙතන තමයි කේන්ද්‍රය තියෙන්නේ. එතකොට මෙන්න මේ x වණ්ඩා මොකද කරන්න ඕන? ඔයාලට දීලා තියෙන දේවල් ඔයා හොඳට ඉස්සරහම බලන්න මේ රූපේ දිහා දැක්කාම ඔයාලට චූටි කෑලි ටිකක් අල්ලගෙන මෙන්න මේ සමහර කෝණ නම් කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ කෝණය ඔයාලට නිකම්ම ගන්න පුළුවන්. කොහොමද? අංශක 25යි කියලා. මම එම් කොහොමද ගත්තේ? ඔයා මෙන්න මේ නිර්මාණය දිහා බලන්න. එතකොට ඔයාලට පේනවා එකම ඛණ්ඩයේ කෝණ තියෙනවා. මේ පේනවා නේද? එකම ඛණ්ඩයේ කෝණ. එතකොට මේක 25යි නම් මේකත් 25 වෙන්න ඕන. එතකොට ඔයාලට තව කියලා තියෙනවා මෙන්න මේ AC මත කේන්ද්‍රයේ පිහිටනවා කියලා. ඒක නිසා අනිවාර්යෙන් AC විස්කම්භය වෙන්න ඕන. එතකොට විස්කම්භය මොකක්ද? විස්කම්භයෙන් වෘත්තය කොටස් සමාන කොටස් දෙකකට බෙදෙනවා. ඒ කියන්නේ අර්ධ වෘත්ත දෙකකට බෙදෙනවා. එතකොට ඔය අහලා තියෙන ප්‍රමේයයක් තමයි අර්ධ වෘත්තයේ කෝණ ඍජු කෝණ කියන ප්‍රමේය. එතකොට එන්නේ ඒ ප්‍රමේය අනුව මෙන්න මේ බලන්න මෙන්න මේ කෝණය අංශක 90යි වෙන්න ඕන. මෙන්න මේ කෝණය අංශක 90යි. මොකද හේතුව? අර්ධ වෘත්තයේ කෝණ ඍජු කෝණ. එන්නේ ප්‍රමේය අනුව අපිට ලියන්න පුළුවන් x ධන අංශක 25 සමානයි අංශක 90යි කියලා. මොකද්ද හේතුව? අර්ධ වෘත්තයේ කෝණ ඍජු කෝණ කියන එක. එන්නේ ප්‍රමේය මෙන්න මේ වරහන් ඇතුළේ ලියන්න. එතකොට අවසන් උත්තර විදිහට x සමානයි අංශක 65යි කියලා එනවා. 23 වෙනි ගාන ප්‍රිස්මයේ පරිමාව දී ඇති තොරතුරු ඇසුරෙන් සොයන්න කියලා තියෙන්නේ. මේක ඒතකොට ඍජු කෝණී ත්‍රිකෝණාකාර ප්‍රිස්මයක්. මෙතන ඍජු කෝණයක් විතර දීලා තියෙන්නේ. එතකොට මේ ත්‍රිකෝණේ උස සෙන්ටිමීටර 6යි කියලා දීලා තියෙනවා. පළල සෙන්ටිමීටර 5යි කියලා දීලා තියෙනවා. ප්‍රිස්මයේ දිග සෙන්ටිමීටර 7යි කියලා දීලා තියෙනවා. එතකොට මේ වගේ වස්තුවක පරිමාව හොයන්න ගියොත් මෙන්න මේ ආධාරකයේ වර්ගඵලය හරස් කර වර්ගඵල දිගෙන් වැඩි කරා නම් ඔයාලට පරිමාව නිකම් එනවා.
එතකොට ආධාරක විදිහට දීලා තියෙන්නේ මෙන්න මේ ඍජු කෝණී ත්‍රිකෝණයක්. ඒකේ වර්ගඵලය ඔයා මෙන්න මේ දිගෙන් වැඩි කරා නම් අදාළ වස්තුවේ පරිමාව වෙනවා. ඒකට අපි පරිමාව v කියලා ගත්තොත් v සමානයි ආධාරකයේ වර්ගඵලය ඒක වැඩි කරනවා මෙන්න මේ දිගෙන්. එතකොට මේ ආධාරකයේ වර්ගඵලය ඉදිරිය තියෙන ඍජු කෝණී ත්‍රිකෝණයක වර්ගඵලය තමයි ඔයාලට හොයන්න තියෙන්නේ. ත්‍රිකෝණයක වර්ගඵලය හොයන්නේ කොහොමද? භාග්‍ය වතාවක් ආධාරක පාදයේ දිග ඒක සෙන්ටිමීටර් 5යි කියලා තියෙනවා. ඒක වැඩි කරන්න ඕන මෙන්න මේ ලම්බ උසෙන්. ලම්බ උස කීයද? සෙන්ටිමීටර් 6යි. තව මේකේ දිග කීයද? දිග දිය තියෙනවා සෙන්ටිමීටර් 7ක් විදියට. එතකොට මෙන්න මේ භාගෙට මෙතනින් 6න් සුළු වුණාම මෙතන 3ක් ඉතුරු වෙනවා. එතකොට ලියන්න පුළුවන් 5යි සෙන්ටිමීටර් වැඩි කිරීම 3යි සෙන්ටිමීටර් වැඩි කිරීම 7යි සෙන්ටිමීටර් කියලා. එතකොට මේක වල සුළු කරාම වෙනවා සෙන්ටිමීටර් ඝන සෙන්ටිමීටර් 105යි කියලා. අවසාන උත්තරේ මෙන්න මේ ඒකකයේ ඝන සෙන්ටිමීටර් කියන එකක ඒකය හරියටම දාන්න මතක තියාගන්න. 24 වෙනි ගාන ආරෝහණ පිළිවෙලට ලියා ඇති දත්ත 23ක මුල් දත්ත 12 පහත දැක්කේ. එතකොට මෙන්න මේ දත්ත 12 මෙතන තියෙනවා. ප්‍රශ්න දෙකක් වයින් අහනවා. පළවෙනි ප්‍රශ්නේ තමයි මධ්‍යස්ථය හොයන්න. දෙවෙනි ප්‍රශ්නේ තමයි පළවෙනි චතුර්ථක හොයන්න. එතකොට මධ්‍යස්ථය හොයලා කරන්න ඕන. දීලා තියෙන මුළු දත්ත ගානට එකක් එකතු කරලා ඒක දෙකෙන් බෙදලා එන ආගය කොතනද තියෙන්නේ කියලා බලනවා. හරි. එතකොට මධ්‍යස්ථය තියෙන්නේ කී වෙනියකද කියලා ආම ඉස්සෙල්ලාම බලන්නේ. ඒකට හොයන්න මුළු දත්ත ගානට එකක් එකතු කරලා එන ගාන දෙකෙන් බෙදන්න ඕන. එතකොට ඔයාලට එන්නේ 23ට එකක් එකතුනම 24යි. ඒක දෙකෙන් බෙදුවම 12 වැනිය තමයි මධ්‍යස්ථයේ තියෙන්නේ. 12 වෙනි සංඛ්‍යාව තමයි මධ්‍යස්ථයේ විදිහට තියෙන්නේ. එතකොට ඔයා ගණන් කරලා බලන්න 12 වෙනි දත්තය වල දත් 12ක් දීලා තියෙනවා. 23න් 12යි දීලා තියෙන්නේ. එතකොට ඔයාගෙන් 12 වෙනි තියෙන සංඛ්‍යාව මොකද්ද? 15 කියන එක. එතකොට ඒක තමයි මධ්‍යස්ථය වෙන්නේ. ඊළඟ අහන්නේ පළවෙනි චතුර්ථකය මොකද්ද කියලා. ඒකත් ඒ වගේ තමයි කරන්න ඕන. දීලා තියෙන මුළු දත්ත ගානට එකක් එකතු කරනවා. ඒක බෙදන්න ඕන 4ෙන්. එන්නේ වැනියගේ තමයි මෙන්න මේ ගාන සුළු කර එන ස්ථානයේ තමයි පළවෙනි චතුර්ථකයේ තියෙන. 23ට එකක් එකතු කරාම කීයද? 24යි. 24 4ෙන් බෙදුවම 6. 6 වෙනි තැන තමයි පළවෙනි චතුර්ථකයේ තියෙන. එතකොට ඔයා ගණන් කරන්න ඕන මෙතන ඉඳන් පිළිවෙලට 6ක් ගණන් කරන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි. එතකොට 8 වෙනිය තමයි පළවෙනි චතුර්ථකය. මේක ඔයාලට කියලා තියෙන වැදගත් දෙයක් තමයි ආරෝහණ පිළිවෙලට ලියලා තියෙන්නේ. බැලුවවත් ආරෝහණ පිළිවෙලට ලියලා තිබ්බ නැතුනොත් මෙන්න මේක කලවම් කරලා පිළිවෙලක නෙමෙයි තිබ්බ නැත්නම් ඔයා අනිවාර්යෙන් කරන්න ඕන මේක අඩු එකේ ඉඳන් වැඩි වෙන පිළිවෙලට අනිවාර්යෙන් ආරෝහණ පිළිවෙලට ලියාගෙන තමයි මධ්‍යස්ථයයි චතුර්ථකය එතනින් එහාට හොයන්නේ. ඒක ඔයා ගොඩක් මතක් කරලා තියා. අවසන් ගාන විදිහට ඔයාලා දීලා තියෙන්නේ රූපේ A හා B ලක්ෂ වලට සමදුරින් AC මත පිහිටි ලක්ෂය සොයා ගැනීමට අවශ්‍ය නිර්මාණ රේඛාවල දල සටහනක් ඇඳ එම ලක්ෂයේ D ලෙස නම් කරන්න තමයි කියලා තියෙනවා. එතකොට ABC ත්‍රිකෝණයක් දීලා තිනවා. A ලක්ෂයයි B ලක්ෂය වලට A ලක්ෂය දෙකට සමදුරින් යන මෙන්න මේ AC රේඛාව මත තියෙන ලක්ෂය මොකක්ද කියලා අහන්නේ. එතකොට ලක්ෂ දෙකකට සමදුරින් යන පතේ කිව්වම ඔයා ලම්බ සමච්ඡේදයක් නිර්මාණය කරනවා. එතකොට A ලක්ෂය B ලක්ෂය මෙහෙම තියලා වෙන මේ ලම්බ සමච්ඡේදයක් නිර්මාණය කරාම ඔයාලට මෙන්න මෙහෙම අදින්න පුළුවන්. එතකොට අහන්නේ මෙන්න මේ අපි ඒක සම්පූර්ණ කරගෙන රූප සටහන මෙන්න මෙහෙම තමයි ලම්බ සමච්ඡේදක එන්නේ. AB ලක්ෂ වලට සමදුරින් යන පතේ කිව්වම මෙන්න මේක නිර්මාණය කරන්න හරි. ඔයාගෙන් අහන්නේ ඒක නෙමේ එන්නේ පතය මෙන්න මේ AC රේඛාව මත තියෙන ලක්ෂය හොයන්න කියලා තියෙන්නේ. එතකොට මෙන්න මේ ලක්ෂ දෙකට සමදුරින් යන්න ඕනලු. තව මෙන්න මේ AC රේඛාව මතත් පිහිටන්න ඕනලු. එතකොට ලක්ෂ දෙකට සමදුරින් යන පතේ කිව්වම මෙන්න මේ රේඛාව මත ඕන ලක්ෂයක් ගන්න පුළුවන්. හැබැයි අහන්නේ AC රේඛාවත් මත තියෙන්න ඕන. එතකොට මේ රේඛාව මත තියෙන AC රේඛාවත් මත තියෙන ලක්ෂය මොකද්ද? මෙන්න මේක. මෙන්න මෙතන තමයි ඒ ලක්ෂය තියෙන්නේ. ඒකවත් D ලෙස නම් කරා නම් හරියටම හරි.